මහාසංගරත් නෙන් අවසරයි. මේ රටට තරුණයෙක් ඉල්ලනවා හැමදාම. මේ රට තරුණ නායකයෙකුට බාර දෙන්න කියලා කට්ටියක් කියනවා. තරුණ නායකයෙක් ගේන්න හදනකොට තාම ලාබාලයි කියලා කියනවා. ලාබාලකම පැත්තකින් තියලා තාත්තලගේ මාත්තලගේ අද්දකින් භාවිතා කරලා මේ රට නියතවසයෙන් අනාගතේ සාර්ථකත්වය කරා මෙහෙවන නායකත්වය දෙන මේ රටේ නියත අනාගත නායක අපේ පක්ෂයේ ජාතික සංවිධායක ඔබ ආදරය කරන නාමල් රාජපක්ෂ මැතිතුමනි අවසර ගන්න ඔබතුමා. පක්ෂයේ මහලේකම් සාගර කාර්යවසම් මැතිතුමනි එදා තුටුගැමුණ රජතුමාත් සද්ධාතිස්ස රජතුමාත් සහෝදරත්වයෙන් මේ රට එක්සේසක් කරලා සංවර්ධනය කළා වගේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ නායකත්වය දෙන ජනය දෙන ශක්තිය දෙන සංවර්ධනය කරන ඔබගේ ආදරණීය හදවතේ නායකයින් දෙබල එස්.එම්. චන්දසේන මැතිතුමනි රන්ජිත් මැතිතුමනි අවසරයි ඔබ දෙපළගෙන්. එවැගේම අපේ පක්ෂයේ ජ්‍යෙෂ්ඨ නායකයින් ජෝසප් ප්‍රනාන්දු මැතිතුමා රෝහිත අබේසුමවර්ධන මැතිතුමා ප්‍රධාන අමාත්‍යවරුනි රාජ්‍ය අමාත්‍යවරුනි පාර්ලිමේන්තුවේ දිස්ත්‍රික්කයේ මන්ත්‍රීතුමන්ලා දෙපළ ප්‍රධාන පාර්ලිමේන්තු මන්ත්‍රීවරු දේශපාලන අධිකාරිය සෑම සියලු දෙනාගේම අවසරයි. එවැගේම රජ රටට ආදරය කරන කලාවේ වාසනේ අපේ පක්ෂයට ජනයේ ආදරණීය රත්තරන් අම්මල තාත්තල දූ දරුවන් සහෝදර සහෝදරියන් සියලු දෙනාගේම අවසරයි. දැන් මේක කලාවේ ආසන බල මණ්ඩලය. දැන් අනුර කුමාර විසානායක මහත්තයෝ සජිත් ප්‍රේමදාස ආදරණීය අතදරුවගෙන් අතදරුව බැහැනෙක් මානේ මේ ප්‍රකාශය කරන්නේ පොට්ටුවට ගහලා කුජීතු කරලා වත්තල තිබුණු වෙලාවේ ඔබ ඉතාම සතුටින් කාලය ගත කරා පොට්ටුව ඉවරයි පොට්ටුවට සෙනග නැහැ කියලා. එමනේ කිව්වේ පොට්ටුව ඉවරයි කිව්වා පොට්ටුව කුජීතු කරලා සෙනග නැහැ කිව්වා. එහෙම කියලා අනුර කුමාර දිසානායක කලාවේ වදාවන කලාවේ විතරක් නෙවෙයි අනුරාධපුර දිස්ත්‍රික්කයේ දම්බස්දාර සෙනග ගේනවා. එතනින් විතරක් ඉතුරු කරගන්න බැරි නම් කුරුණෑගලින් කෑගල්ලෙන් මහනුවරින් මාතලෙන් පොළොන්නරුවෙන් අම්පාරෙන් පොළොන්නරුවෙන් මේ සෑම තැනින්ම සෙනග ගේනවා. ඒ සෙනග ගෙනල්ලා 3500ක් 4000ක් එකතු කරලා තමයි දිස්ත්‍රික් බල මණ්ඩලයක් පවත්වන්නේ. එතනින් නතර වෙන්නේ අයිය බරද පොළොන්නරුවේ ගොවි සම්මේලනයක් කළ සජිත් පුතා ගියා. 3500ක් විතර බස් දාල රටවටෙන්ම ගෙනල්ලා ගොවි සම්මේලනයක් කළා. අනුර කුමාර විසානායක මහත්තයෝ සජිත් පුතේ මේක දිස්ත්‍රික් බල මණ්ඩලයක් නෙමෙයි ආසන බල මණ්ඩලයක 12,000ක් ඉක්මවපු සේනාවක් සහිත ආසන බල මණ්ඩලයක් පියංගසින් ඔබ බලන්න ආස කරනවා නම් සහෝදරයින් දෙපළේ කරේ කරා සිවලා සංවිධානය කරපු කලාවල ආසන සම්මානයට විබලන්න අද දවසේ බලස්ථාකන වැඩි සේනාවක් සහිත සාර්ථක බල මණ්ඩලයක් කලාවල ඔබ රටගෙන පෙන්වල තියෙනවා කියන කාරණාව ඉතා පැහැදිලිව මතක් කරන්න ඕන. දැන් අපිට ගැහුවම ගොඩක් සතුටු වුණා. ඇයි අපිට ගැහුවේ? අනුර කුමාර විසානායක මහත්තයාගේ ගම මේක. අනුර කුමාර විසානායක කියනවා මහින්ද රාජපක්ෂ කියන්නේ සංස්කෘතියක්. මහින්ද රාජපක්ෂගේ දේශපාලනය ලේසියෙන් ඉවර කරන්න බෑ. 30 වසරක යුද්ධය නිමා කරපු නායකයා කවුද? 30 වසරක යුද්ධය නිමා කරපු නායකයා කවුද? මේ රටේ ජනතාවට ජීවය අපේදානය ලබා දුන් නායකයා කවුද? මරණ 100 200 ගවදාපු යුගය නිමා කරපු නායකයා කවුද? මේ රටේ යුද්ධය නිමා කරලා මාතලන්ට සංවර්ධනය කරනකොට රාජපක්ෂවරුන්ට ගැව්වා. රාජපක්ෂවරුන්ට හොරා කියලා කිව්වා. රාජපක්ෂ කඳවුර හොරා කනවා කියලා කිව්වා. එම සංස්කෘතිය කඩපුරාම නිර්මාණය කළා
මහින්ද රාජපක්ෂගේ දේශපාලනයේ රාජපක්ෂ වරුන්ගේ දේශපාලනය නිමා කරන්න. හැබැයි ඒ කාමර කුමාර දිසානායකටයි සජිත් ප්‍රේමදාසරයි කරගන්න බැරි වුණා. යුද්ධ නිමා කරපු මහින්ද රාජපක්ෂ තරගල සංවර්ධන වැඩ කරා. තමනගරේ රාජකාරණ පාලම් බෝක්කුඩික බාල පාරවල් ටික හැදුවා. වින්නපු මාතාවගේ කාර්යාලයේ සිට බස්නාහතුම් පරේසිට තදබලයේ සිට සියල්ලම හැදුවා. වරායවල් ගුවන්තොට පොළවේ අධිවේගී මාර්ග අදලා මේරට දෙවන්ත සංවර්ධනයකට ගෙනියනකොට අනුර කුමාර දිසානායකයි සජිත් ප්‍රේමදාසයි කල්පනා කරා, කතා කරලා මේක නවත්තන්න බෑ, දැන් ගහලා කුඩු කරලා තමයි නවත්තන්න පුළුවන් කියලා. එනිසා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ආණ්ඩුව බැතුලෙන් පිටින් දෙකෙන්ම කුමන්ත්‍රණය කළා. ඒ කුමන්ත්‍රණය කරලා ජනාධිපතිවරයා එළවුවා, අගමැතිවරයා ප්‍රධාන කැබිනට් එකේ එළවුවා, පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙක් ඝාතනය කළා, මන්ත්‍රීවරුන්ගේ ගෙවල් ටික ගිනිතිව්වා, ප්‍රාදේශ සභාවේ මන්ත්‍රීවරයාගේ සිරසෑම කෙනෙක්ගේම ගෙවල් ටික ගිනිතිව්වා, කැඩුවා, කුඩු කරා. එහෙම ගහලා කුඩු කරලා මිනිමරු අනුර කුමාර දිසානායකගේ සහ මිනිමරු ප්‍රේමදාසගේ ජානවර ලක්ෂණ නැවතුවතාවක් මෙරළේ පෙන්වන්න ගත්තා. බලාපොරොත්තු වෙන සිටියේ ආසියාවේ ආශ්චර්යම වූ මිනිසා, ඔබලම ආදරය කරන මිනිසා, මේ රටට නිදහස දුන්න මිනිසා, පස්සල නිදාක ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිවරණේ කලාගම සර්ණාපිය නිදහස් නිවහල් අපේ රටත්, නිදහස් නිවහල් අපේ රටත්, නිදහස් නිවහල් අපේ රටත්. කලාගම ආසන සම්මේලනයට සම්ප්‍රාප්ත වුණු ශ්‍රී ලංකා ජනරජයේ පස්වන විධායක ජනාධීපති පොදුජන පෙරමුණේ පරමාදර්ශී නායක අතිගරු මහින්ද රාජපක්ෂ මැතිතුමන් උණුසුම් ප්‍රසන්නාභයකින් පිළිගනිමු. මහින්ද ජනාධිපතිතුමාට පොදුජන පෙරමුණට මාතෘභූමියට අනුරාධපුර ජනතාවට එස්.එම්. රංජිත් මැතිතුමාට එස්.එම්. චන්ද්‍රසේන මැතිතුමාට ඉතාමත් ගෞරවයෙන් යුතුව නැවත ආරාධනා කරනවා ජානකතිස්ස කුට්ටියාරච්චි මැතිතුමනි ඔබතුමන්ට. රටක් ආදරය කරන මුළු රටම ආදරය කරන දැයි ආදරණීය අපච්චි මහින්ද රාජපක්ෂ මැතිතුමන් ආදරයෙන් සහ ගෞරවයෙන් පිළිගන්න ගමන්.
මේ තමයි ඉන්නේ මම හැමදාම කියන අර රුවන්වැලි සෑය ළඟ ඉන්නේ එදා අපි නොදුටු දුටු ගැමුණු. අද අපි රුවන්වැලිය බලන්න ගියාම අපි අර පිළිම ළඟට ගිහිල්ලා අත් දෙක එකතු කරලා වඳින්න අපි නොදුටු දුටු ගැමුණුට. අදයි මේ වාඩි වෙලා ඉන්නේ මම හැමදාම කියන අපි දකින්න දුටු ගැමුණු කියන කාරණාව ආඩම්බරෙන් මතක් කරනවා. මේ යුද්ධ නතර කරපු එක ගැන කියනකොට ජනතා විමුක්ති පෙරමුණේ කුවකරණ කුමාරයි චක්කෝලේ ටිකයි කියනවා ෆේස්බුක් එකේ ඇති ඇති මහත්තයෝ දැන් ඕක චක්කරේ කියනවා වගේ කිව්ව ඇති. ඔවුන් යුද්ධ නැවතුවා. මහින්ද රාජපක්ෂ යුද්ධට නායකත්වය දුන්නා. නිංගම දෙන එක නැවතුවා. දැන් තව මොකද්ද කියන්නේ කියලා පෙන් අහනවා. එහෙනම් ඇයි අපි එදා දුටුගම රජතුමා රටේ ක්ෂේසක් කරපු එක ගැන අදත් කතා කරන්නේ? රුවන්වැලි සෑය ළඟට ගිහිල්ලා අත් දෙක එකතු කරලා වඳින්නේ. ඒක තමයි ඉතිහාස කතාව. ඒක අනිල කුමාරලාට අහගෙන ඉන්න බැරි වුණාද? අපි හැමදාම කියනවා මේ රටේ ඔබ මම හුස්ම ගන්නේ මන්ද රාජපක්ෂ ආදරණීය නායක නිසා කියන කාරණාව මතක් කරනවා. ඒ වගේමයි අපිට ගහලා කුඩු කරලා හිතුවනම් අපේ දේශපාලනය නවත්තන්න, එකෙක් මරලා හිතුවනම් අපේ දේශපාලනය නවත්තන්න. අනුර මහත්තයෝ සජිත් මහත්තයෝ මරලා කුඩු කරලා නෙමෙයි සංගතියකට තියලා කැපුවොත් පාටුවේ දේශපාලනය මහා පොළොවෙන් රාජපක්ෂලා ඉන්නකන් මකන්න බෑ කියන කාරණාවත් මතක් කරන ගමන් දැන් සමහරු කියනවා පොහොට්ටුව දිනුම් ඒක ඒකාන්තයි. පණක් එකතු කරගන්න අමාරුනා සිංහ එකතු කරව අමාරුවෙන් පන්සිය එකතු කරව අමාරුවෙන් දහස් පන්සිය දෙදාහ එකතු කරව අමාරුවෙන් නැයිරලිය දොලක්ෂයක් ගෙනල්ල රටේ බලය පෙන්නවා. කලාවලට දොළස්ථාහක් ගෙනල්ල ආසනයක බලය පෙන්නවා. දැන් රටම කියනවා අනිවාර්යෙන් මෙන මැතිවරණය පොහොට්ටුව දිනනවා ඒකාන්තයි. හැබැයි එක ප්‍රශ්නයක් ගන්නවා. පොහොට්ටුව දිනන එක හරි. හැබැයි බත් කරපු ජනාධිපතිට රට කරගෙන යන්න බැරි වුණා කුමන්ත්‍රණය කළා. අගමැතිවරයාට ඉල්ලාසෙන් වුණා, කැබිනට් එකට ඉල්ලාසෙන් වුණා. දැන් නැවත වතාවක් පොහොට්ටුව දිනලා කොහොමද රට කරන්නේ කියලා අහනවා. එක උත්තරයක් දෙන්න තියන්නේ කලාවලට දොළස්ථාකට වැඩිය සේනාව එකතු වෙන්නත් නැංගලියට රටවට ලක්ෂ දෙවදාතරතාව එකතු වෙන්නත් එකම හේතුව මේ රට එක්සේසත් කළා වගේම මේ රටේ ගොවියා, කම්කරුවා, ව්‍යාපාරිකයා, විවසායකයා කමිටට ගෙනල්ලා මේ රටේ තරුණ තරුණියන් වෙනුවෙන් දැවැන්ත සංවර්ධනය කරන්න පුළුවන් පළපුරුදුම කණ්ඩායම ඉන්නේ පොට්ටුවේ කියන කාරණාව අභියෝගයක් විදිහට මතක් කරනවා. අපි වරායවල් ගුවන්තොට පොළවල් අධිවේගී මාර්ග හදනකොට අනුර කුමාරට පුළුවන් වුණේ වරායේ ගලගෙනයි උමාවයේ හිලගෙනයි අධිවේගී මාර්ගයේ ඇඹුලගෙනයි කුවක කතා කියන්න විතරයි. ඒ නිසා සංවර්ධනයේදී සජිත් ප්‍රේමදාස රබ්බ සමග සංවර්ධන සටනට එන්න බෑ. සජිත් ප්‍රේමදාස දේන පුරුද්දක් නෑ. අනුර කුමාර දිසානායකට හදල පුරුදු නෑ. අනුර කුමාර දිසානායකට පුරුදු මරලා. ඒ නිසා මිනී මරු අනුර කුමාර දිසානායක ගැන අද වෙනකොට විශ්වාසයක් නෑ. සජිත් ප්‍රේමදාස පුතා ගැන අද වෙනකොට විශ්වාසයක් නෑ. එහෙනම් පියන්නේ ජනාධිපතිවරණයද? පියන්නේ පාර්ලිමේන්තු මැතිවරණයද? බත්කන ජාතියක් ඉන්න අපේ රටේ ආදරණීය ජනතාව, මේ රටට ආදරය කරන ජනතාව, දරුවන් ආදරය කරන ජනතාව, තරුණ ආදරය කරන ජනතාව, පක්ෂ බෝද බෝධයෙන් තොරව නැවත වතාවක් විශ්වාසය තියෙන එකම කණ්ඩායම ඉන්නේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කියන කාරණා මතක් කරන ගමන් අන්නේ යන ගමනට ආරම්භයක් විදිහට කලාවේ ආදරණීය නායකින්ද බලත් එක්ක එකතු වෙලා ඔබ ලබා දුන්නු පණිවිඩය අද රටකම ලබා දුන්නු දැවැන්ත පණිවිඩය කියන කාරණා මතක් කරමින් ඒ පණිවිඩය තුළ රටම සංවිධාන ශක්තියෙන් ඕනෑම මැතිවරණයක් දිනන සටන අපි කලාවෙන් ආරම්භ කළා කියන කාරණා මතක් කරමින් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට මහින්ද රාජපක්ෂට පාටුවට
පාට්ටුවට චතුසර මැතුනාට පංචිත් මැතුනාට ඔබ සැමටම ජයවේවා කියලා ප්‍රාර්ථනා කරන සම්මා සම්බුත් සරණ ඉසුදී.